නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස තුන් ලෝකාග්‍ර වූ භාග්‍යවත් වූ අරිහත් වූ සම්මා සම්බුදු පියාණන් වහන්සේට අර්ථය ධර්මය නිරුක්තිය ප්‍රතිභාණය කියනා වූ සිව් පිළිසිඹියාපත් මහා ඥාන ධර්මයන්ගෙන් පිරුණා වූ సంతානයක් ඇති අතීතය අනාගතය වර්තමානයේ කියන කාලත්‍රයට සම්බන්ධ සියලුම ධර්මයන් ස්කන්ධ වශයෙන් ආයතන ධාතු ඉන්ද්‍රිය වශයෙන් චතුරාර්ය සත්‍ය ධර්ම වශයෙන් පටිච්ච සමුප්පාද හේතුඵල ධර්ම වශයෙන් මනාවට ගලපා දැක බලා ගැනීමේ උතුම් ඥානයක් ඇත්තා වූ ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේට චිත්ත චෛතසික රූප නිර්වාණ ප්‍රඥාත්ති කියනා වූ සියුම් වූ ධර්ම ස්වභාවයන් විනිවිද දැක අවබෝධය කොටගත්තා වූ උතුම් ඥාන සම්පත්තියක් ඇති ධර්මයෙන් පිරුණා වූ సంతානයක් ඇති ඒ ධර්මයන් පෘථග්ජන సంతානවලට පෘථග්ජන භාවයෙන් නිදී යෑම පිණිස ආර්ය ධර්මයන් අවබෝධ කර ගැනීම පිණිස සසල දුකින් මිදී යෑම පිණිස විසිතුරු කොට උපමා උපමේය ගලපා දේශනා කරමින් ධර්මය පැහැදිලි කොට වදාලා වූ සත්වයන්ගේ සසර ගමන වැළකුවා වූ වලකාලීමට කරුණාවෙන් පිහිට වුණා වූ ශාන්තිනායක සම්මා සම්බුදුරජාණන් වහන්සේට මම සිරසින් වැඳ නමස්කාර කරන මාගේ නමස්කාරය වේවා. ඒ උතුම් වූ ශ්‍රී සද්ධර්ම රත්නයට ස්වාක්ඛාතාදී ගුණයන්ගෙන් සමලංකృత වූ සත්වයන්ගේ කෙලෙස් ගිනි නිවාලන්නා වූ බුදු පසේ බුදු මහා රහතන් වහන්සේලා පහළ වීමට උපකාර වන්නා වූ ආර්යයන් වහන්සේලාගේ సంతානයේ පහළ වන්නා වූ ආර්ය තත්ත්වයට පත් වෙන්න පිහිටවන ඒ උතුම් වූ ධර්මස්කන්ධයට ධර්ම රත්නයට මම සිරසින් වැඳ නමස්කාර කරන මාගේ නමස්කාරය වේවා. ඒ උතුම් වූ ශාස්ත්‍රු දේශනාවේ ගෞරවයෙන් පිහිටා නිහතමානීව පිහිටා උතුම් වූ ප්‍රණීත වූ ධර්මයට ලංව ධර්මයේ තමන්ගේ సంతානයේ පිහිටුවාගෙන ධර්ම අවබෝධ කරගෙන බුදුරජාණන් වහන්සේගේ ශ්‍රාවක භාවයට පත් වී වදාළා වූ අෂ්ටාර්ය පුජ්‍යල මහා සංඝ රත්නයට මම සිරසින් වැඳ නමස්කාර කරන මාගේ නමස්කාරයේ වේවා. බුද්ධ රත්නයේ අනන්ත වූ අපරිමාණ ගුණ බල පිහිටෙන් ධර්ම රත්නයේ අනන්ත පරිමාණ ගුණ බල පිහිටෙන් සංඝ රත්නයේ ගුණ බල පිහිටෙන් ත්‍රිවිධ රත්නයේ අනන්ත පරිමාණ ගුණානුභාව බලයෙන්ද තුනුරුවන් පිළිබඳව එක මොහොතකට හෝ සිත පහදවාගෙන නමස්කාර කිරීමේ කුසල චේතනාවන්ගේ ආනුභාව බලයෙන්ද මේ පින්වත් අසාගෙන සිටින්නා වූ සියලුම දෙනා මේ මොහොත දක්වාම සිත වශයෙන්, කය වශයෙන්, වචනේ වශයෙන් සුන්දර මෙහෙවා සිදු කරගත්තා වූ මහානුභාව සම්පන්න කුසල ධර්මයන්ගේ, කුසල චේතනාවන්ගේ, පුණ්‍ය චේතනාවන්ගේ ආනුභාව බලෙන් අදත් මේ බුදුරජාණන් වහන්සේගේ ඒ දේශිත ත්‍රිපිටක ධර්මයට ආйти ධම් කොටසක් වන අභිධර්ම පාඩම තුලින් කියලා දෙන්නා වූ කරුණු ටික අපේ පින්වත් මේ අසාගෙන ඉන්නා වූ සියලු දෙනාටම හොඳින් වැටහේවා, තේරුම් ගැනීමට ශක්තිය ලැබේවා, නිර්වුල්ව අවබෝධ වේවා, පැහැදිලිව තේරුම් අරගෙන නිර්වුල්ව තේරුම් අරගෙන ඒ ධර්මයට කොටු වෙන්නේ නැතුව, ඒ ධර්මයට දෘෂ්ටියෙන් ඇලීමක් බැඳීමක් තබා ගන්නේ නැතුව, ඒ ධර්මයේ හැටියට දැක තමන්ගේ సంతානී ඥාණි උපදවාගෙන ඉන්ද්‍රිය ධර්මයන් මෝරවාගෙන හැම දිනාටම සසර දුකින් මිදී නිවෙනින්ම සැනසෙන්න ලැබේවා කියලා අපි මෛත්‍රියෙන් ප්‍රාර්ථනා කරනවා.
ඒ ප්‍රාර්ථනාවත් එක්ක අද අපි මේ පින්වතුන්ට විශේෂ පාඩමක් ඔස්සේ ධර්ම කොටස් ටිකක් කියලා දෙනවා. අපි මීට පෙර කතා කරපු ධර්ම කාණ්ඩ වලට එක්කාසු වෙලා මේ කතා කරන්නේ සූවිසි ප්‍රත්‍ය ධර්මයන් පිළිබඳවයි. සූවිසි ප්‍රත්‍ය ධර්මයන් ගැඹුරුයි. ඒ වාගෙන් කතා කරන්නේ චිත්ත චෛතසික රූප ධර්ම පිළිබඳව. සමහර අවස්ථාවලදී නිර්වාණ ප්‍රඥප්ති දෙක එකතු වෙනවා. තැන් වලදී මේ කතාව අපි ආරම්භ කළේ හේතු ප්‍රත්‍ය මුල් කරගෙන මේ දහම් පාඩමට අනුව අවබෝධ කරගත්තා, තේරුම් ගත්තා සුතමේ ඥානයේ වශයෙන් හේතු ධර්ම 6ක් පිළිබඳව මේ මාතෘකාව යටතේ ඉදිරිපත් වෙනවා කියලා. ඒ තමයි ලෝභ, ද්වේෂ, මෝහ, අලෝභ, අදෝස, අමෝහ කියන මේ කුසල හේතු තුනකුත් අකුසල හේතු තුනකුත් ඒ හේතු වල තිබෙනා වූ ශක්තිය තමයි අපි නැවත වතාවක් මේ පාඩම තුලින් කියලා දෙන්න බලාපොරොත්තු වෙන්නේ. මේ දහම් පාඩම ආරම්භ කරන කාලයේදී දැනට අවුරුද්දකට 30කට කලින් මේ පිළිබඳව අපි කතා කළා. හේතු ධර්ම 6ක් තිබෙනවා. හේතුව කියලා කියන්නේ ප්‍රධාන බලවත් වූ ප්‍රධාන කාරණයක් වශයෙන් මුල් බැහැ ගන්නා වූ කාරණයක් වශයෙන් ඉදිරිපත් වෙන්නා වූ හිතේ පහළවන ධර්ම ශක්තියින් 6ක් ගැන කතා කළේ. ඒවා තමයි හේතු ධර්ම කියලා කියන්නේ. අපි මේ පාඩම මේ කියන කතාව තරමක් අපිට අදට ගැලපෙන විදිහට යොදා ගැනීමට අපි කියපු කොටසක් පිළිබඳව නැවත ස්මරණයක් කරලා බලමු. මෙන්න මේ විදිහට අපේ පින්වතුන් දන්නවා මේ පාඩමෙන් කෙරෙන්නේ මේ කතාවෙන් සාකච්ඡාවෙන් අපි ඉදිරිපත් කරගන්නේ චිත්ත චෛතසික රූප නිර්වාණ ප්‍රඥප්ති කියලා ධර්ම පහක් ප්‍රධාන වශයෙන් 4යි. මේ ධර්ම සිත චෛතසික රූප කියන ඒවා අපි කිව්වා හේතුවක ඵලයක් හැටියට පහළ වෙන්නා වූ ධර්ම. හේතුඵල භාවයේ කැරකෙන ඒ භූමියේ පවතින ධර්ම කියලා. සිතක් පහළ වෙනකොට ඒ සිත තනියෙන්ම හුදකලාව පහළ වෙන්නේ නැහැ කියලා කිව්වා. ඒ හිතක් පහළ වෙනකොට හිතට බද්ධ වෙච්ච, හිතට ගොනු වෙච්ච, හිතේ වැඩිච්ච, හිතට ආවේනික ගුණ ස්වභාව ටිකක් තිබෙනවා. චිත්ත ගති ස්වභාව ටිකක් තිබෙනවා. හිතේම ගති ස්වභාව ටිකක්. ඒවා චෛතසික ධර්ම හේවත් චිත්ත ගති හැටියට අපි හඳුන්වා දුන්නා. චෛතසික ධර්ම කියලා කියන්නේ හිතේ පහළවන ධර්ම. මේ ධර්ම වලින් කරන වැඩක් තිබෙනවා. ඒ කියන්නේ මේ හිත කියන එක පහළ වෙන්නේ යම්කිසි අරමුණක් අරගෙනයි. අරමුණක් එක්ක තමයි පහළ වෙන්නේ. අරමුණක් නැතුව හිත පහළ වෙන්නේ නැහැ. ඒ හිත අරමුණක් ගනිමින් පහළ වෙනකොට ඒ අරමුණේ හැටියට එකක් හෝ දෙකක් හෝ තුනක් ඔය අපි අද කතා කරන හේතු ධර්ම වලින් ගොනු වීමක් හැදෙනවා. චිත්ත ගති ටිකක් හැදෙනවා. ඒ වගේ උපකාරයෙන් තමයි හිතක් අරමුණක බැසගන්නේ. එතකොට අරමුණ අල්ලගන්නේ. ඒ අරමුණ හසු කර ගැනීමේදී අල්ලා ගැනීමේදී මේ හේතු කතාවෙන් කියවෙන ධර්ම ලෝභය හරි, ද්වේෂය හරි, මෝහය හරි. කුසල පැත්තෙන් අලෝභය, අද්වේෂය, අමෝහය හරි. ප්‍රධාන කටයුත්තක් සිද්ධ කරනවා අර අරමුණේ ගැලී හිටින්ට, අරමුණට තදින් බැසගන්නට, මුල් බැහැගන්නට. ඔහොම ස්වභාවයක් තිබෙනවා මේ හේතු. එතකොට හිතක් අරමුණ දැන ගැනීමේදී, අරමුණක් සම්බන්ධයෙන් හිත පහළ වීමේදී මේ හේතු ධර්ම ගිහිල්ලා අරමුණේ එක්කාසු වෙලා ඒකේ තදින් ඇලී යන ගතියක්,
තදින් ඒ සම්බන්ධයෙන් ක්‍රියා කරන ගතියක් තියෙනවා. ආන්න ඒක නිසා අනිත් ධර්මත් ඔක්කොම ඒවට අනුයාත වෙන්න වෙලා වෙනවා. ඉතින් මේ කතාව තමයි අපි ඔය පහුගිය කාලේ කරපු හේතු ප්‍රත්‍ය යටතේ කතා කළේ. අද මම කල්පනා කළා හේතු ප්‍රත්‍ය කතා කරපු නිසා ඒ හේතු ප්‍රත්‍ය මාතෘකාව යටතේ තව ධර්ම විස්තරයක් කරන්න. අපේ පින්වතුන්ට මතක ඇති සූවිසි ප ဋ ාණයට අනුකූල කතාව සාකච්ඡාව ආරම්භ වෙන්න කලින් අපි උපකාරක ධර්ම සාකච්ඡා මාලාවක් සිද්ධ කළා. ඒ තමයි ධම්මසාංගණි ප්‍රකරණයේ මාතෘකාවන් ටික සාකච්ඡා කළා. ඒ කියන්නේ ආරම්භ වුණේ කුසල ධම්මා අකුසල ධම්මා අභ්‍යාපතා ධම්මා සුඛාය වේදනාය සම්පයුත්තා ධම්මා දුක්ඛාය වේදනාය සම්පයුත්තා ධම්මා අදුක්ඛම සුඛාය වේදනාය සම්පයුත්තා ධම්මා යනාදි වශයෙන් අපි ඒ ධර්ම ටික පිළිබඳව පිළිවෙලින් කතා කරගෙන ගියා. ඒ ටික කියලා ඉවර වෙලා තමයි සාකච්ඡා කරලා දැනගෙන තමයි ඊට පස්සේ තමයි අපි මේ ප ဋ ාණය පිළිබඳව සාකච්ඡා කරන්නට ඉගෙන ගන්නට හැරුණේ ආරම්භ කළේ. ඒ අපි කතා කරපු මාතිකාවේ තිබෙනවා කුසල ධම්මා අකුසල ධම්මා අභ්‍යාපතා ධම්මා කියලා මේ ධර්ම සියල්ලක්ම වෙන් කොට කොටස් කරලා බෙදලා දක්වපු විදිහක්. හැබැයි මෙතනදී පටලවා ගන්න හොඳ නෑ මේ කාරණය සූත්‍ර ධර්මත් එක්ක ගලපලා. මේක තේරුම් ගන්න ඕනේ මේ සූත්‍ර විග්‍රහයක් නෙවෙයි. නමුත් සූත්‍ර ධර්මවල තිබෙනා වූ ධර්මම තවත් සියුම් විදිහට අර්ථ විග්‍රහ කරන්නා වූ ක්‍රමයක් තමයි මේ අභිධර්ම පාඩම් වලින් සිද්ධ කරන්නේ. අපේ පින්වතුන් හොඳට මතක තියාගන්න මේ කතා කරනකොට කනට ඇහෙනවා මෙහෙම වචනයක්. එකක් තමයි කුසල ධම්මා කුසල ධර්මයෝ අකුසල ධම්මා ඒ කියන්නේ අකුසල ධර්මයෝ අභ්‍යාපතා ධම්මා අව්‍යාකෘත ධර්මය. මේකේ තුන්වෙනි පදය අව්‍යාකෘත ධර්ම කියලයි. සූත්‍ර දේශනාවල් වල අව්‍යාකෘත ධම්ම කියලා සඳහන් කරන්නේ බුදුරජාණන් වහන්සේ උත්තර දීලා නැති, ඒ වගේම බුදුරජාණන් වහන්සේ ප්‍රකාශ කරලා නැති ලෝකය අනන්තද, ලෝකය අනන්ත නොවේද, ආත්මය අනන්තයිද, අනන්ත නොවේද, බුදුරජාණන් වහන්සේ ඉන්නවද, බුදුරජාණන් වහන්සේ නැද්ද, උන්වහන්සේ පරිනිර්වාණම් පස්සේ ඉන්නවද නැද්ද, ඔන්න ඔය වගේ ලෝකයට සම්බන්ධ ආත්මයට සම්බන්ධ ප්‍රශ්න වලට සමහර ඒවට බුදුරජාණන් වහන්සේ උත්තර දීලා පිළිතුරු දීලා නැහැ. බැරි නිසා නෙවෙයි. බුදුරජාණන් වහන්සේගේ පිළිතුර ප්‍රශ්නයක් අහන්නා වූ කෙනාටවත් තේරුම් ගන්නට අවබෝධ කර ගන්නට හැකියාවක් නැති නිසා උන්වහන්සේ ඒ උත්තර වලට පිළිතුරු සපයලා නැහැ. සූත්‍ර දේශනාවල් වල ඔය දහම් කොටාසේ කතා කරන්නේ අභ්‍යාපත ධම්ම කියලයි. අව්‍යාකෘත ධර්ම කියලයි. ඒ ඇවිල්ලා සූත්‍ර පිළිබඳව විස්තර කරනකොට මේ අභ්‍යාකත කියන වචනය පාවිච්චි කරන විදිය සහ ඒ හඳුන්වන ධර්ම කාණ්ඩය. අපි මේ කරන්නේ සූත්‍ර කතනයක් සාකච්ඡාවක් නෙවෙයි. සිත, චෛතසික ධර්ම, රූප ධර්ම, නිර්වාණ ප්‍රඥප්ති කියන සියුම් වූ ධර්ම මණ්ඩලයක්, ධර්ම කොටාස රාශියක් පිළිබඳවයි. මෙතෙන්ටත් ඉදිරිපත් වෙනවා අව්‍යාකෘත කියන වචනය. පටලවා ගන්න එපා කියලා කිව්වේ අර සූත්‍ර දේශනාවල් වලින් කියවෙන අව්‍යාකෘත ධර්මයි මෙතනදී කියවෙනා වූ අව්‍යාකෘත ධර්මයි කියන එක වචනය එක හඬ වුණාට වචනය එක විදිහට ලිව්වට කිව්වට මේ අවස්ථා දෙකේදී කියන්නේ
දෙවිදියකට විස්තර වන කරුණු ටිකක්. ඒක නිසා මේ මෙතෙන්ට ගැලපෙන්නා වූ වචනේ තේරුම අපි දැනගත යුතුයි. කුසල ධම්මා කියලා කියන්නේ හොඳ වශයෙන්, ප්‍රණීත වශයෙන්, ඉෂ්ට වශයෙන් හිතට මනාපයක් ඇති කරන ආකාරයෙන් ක්‍රියාවක් සිද්ධ කරන්නටත් ක්‍රියාවක් සිද්ධ කරනකොට ඇතිවෙන්නා වූ ඒ ධර්මවලට කියනවා කුසල ධර්ම කියලා. තවත් විදිහකට මේක අපි සලකා බැලුවොත් යම්කිසි හිතක අලෝභයත්, අද්වේෂයත්, අමෝහයත් කියන චෛතසික ධර්ම ටික එකක් හෝ දෙකක් හෝ තුනක් මුල් වෙලා යම්කිසි ක්‍රියාවක් සිද්ධ වෙනවාද, හිතුවිල්ලක් හිතනවාද, වචනයක් කතා කරනවද, ක්‍රියාවක් කරනවද, ඒ ටික කුසල හිතක්, කුසල මූල ධර්ම එක්කාසු වෙලා කෙරෙන නිසා ඒකට කියනවා කුසල ධර්ම, කුසල ධම්මා කියලා. අකුසල ධම්මා කියලා කියන්නේ අකුසල චෛතසික ධර්ම, හේතු ධර්ම මුල් වෙලා ඒ වාගේ සහසම්බන්ධතාවය, මිශ්‍රණය එක්කාසු වීම ඇතුව යම්කිසි හිතවිලි පරපුරක්, අරමුණු ගැනීමක්, හිතින් කයින් වචනෙන් ක්‍රියාත්මක වීමක් වෙනවද, ඒ අවස්ථාවේදී පහළ වුණ චිත්තචෛතසික ධර්මයන්ට කියනවා අකුසල ධර්ම කියලා. කුසල ධර්මත් නොවන, අකුසල ධර්මත් නොවන දේවල් තිබෙනවා. කුසලයක් කියලා කියන්නේ අනාගතයේදී හොඳ ශක්තියක්, හොඳ විපාකයක්, ප්‍රණීත විපාකයක් වුණනංවන්ට ඇතිකරන්ට, මතුකරන්ට පුළුවන් ශක්තියක් තිබෙන මනෝමය ධර්ම විශේෂයක්, ගුණ විශේෂයක්, හිතවිලි රාශියක්, චෛතසික රාශියක්. අකුසල ධර්ම කියලා කියන්නේ, අකුසල ධම්ම කියලා කියන්නේ අනාගතයේදී ප්‍රතිඵලයක් හැටියට, විපාකයක් හැටියට අප්‍රසන්න, නීරස, කටුක, කරකස, ගොරෝසු ස්වභාවයක් මතු කරන්න පුළුවන් ගතියක් තිබෙන මනෝමය ධර්ම ශක්තියක්, මනෝමය ගුණ ශක්තියක්, මනෝමය සිතිවිලි ශක්තියක්. ඔය දෙක අනාගතයට විපාක උපදවන බල ශක්තිය, මනෝමය ධර්ම ශක්තිය, ගුණ ශක්තිය. අභ්‍යාගත ධර්ම කියලා කියන්නේ කුසලත් නොවන්නා වූ, අකුසලත් නොවන්නා වූ විපාක දෙන අවස්ථාවේ පහළ වෙන සිතුවිලි, විපාක සිතුවිලිත්, විපාක චෛතසිකත්, ඒ වගේම රහතන් වහන්සේලාගේ හිතේ පහළ වෙන ක්‍රියාධර්මත්, ඒ වගේම අහේතුක වශයෙන් පවතිනා වූ සිතුවිලිත්, මේවට කියනවා විපාක ක්‍රියා විශේෂයෙන්. මේවට කියනවා අව්‍යාකෘත ධර්ම කියලා. ඒ විතරක් නෙවෙයි, රූප ධර්ම කියලා කියන්නේත් අව්‍යාකෘත ධර්මයක්. හේතුව ඒවා රූප ධර්ම හේතු ධර්මත් එක්ක තිබෙන්නා වූ ඒවා නෙවෙයි. කුසල හැටියට සලකන, අකුසල හැටියට සලකන දේවල් එක්ක මිශ්‍ර වෙලා නැහැ. ඒක නිසා රූප ටිකත් එක්කාසු කරන්නේ, කතා කරන්නේ අව්‍යාකෘත මාතෘකාවේ යටතේ. ඊළඟට නිර්වාණය කියනා වූ ධර්මයක් අව්‍යාකෘත ධර්මයක් හැටියට මේ මාතෘකාව යටතේ කතා කරනවා. ඒකට නිර්වාණය හේතුඵල ධර්මයට අයිති නැහැ. නිර්වාණය ඇවිල්ලා ප්‍රඥාවට අරමුණු වන්නා වූ එක්තරා විශේෂිත සූක්ෂම වූ ගුණ විශේෂයක්, ධර්ම විශේෂයක්. ඒක නිසා නිර්වාණයත් මේ මාතෘකාව යටතේ එක්කාසු කරන්නේ අව්‍යාකෘත ධර්ම කාණ්ඩය යටතේ. මේ කියන්නා වූ ධර්ම ටික කුසල වශයෙන්, අකුසල වශයෙන්, අව්‍යාකෘත වශයෙන් බෙදී යනවා. මේක අපි මේ විදිහට කෙටියෙන් හිතේ දරා ගන්න ඕනේ, දරා ගැනීම වටිනවා. හේතුව ඉස්සරහට කියවෙන දහම් පද ටික තේරුම් ගැනීමට මේක උපකාර වෙනවා. ඊළඟට තිබෙන්නේ හේතු ප්‍රත්‍ය යටතේ කතා කරනකොට අපි මේ කිව්වා හේතු ධර්ම. මේ විදිහට එකක් තමයි ප්‍රත්‍ය ධර්ම කිව්වා.
ප්‍රත්‍ය නිසා හටගන්න ධර්ම කිව්වා. ප්‍රත්‍ය කියලා කියන්නේ යම්කිසි ධර්මයක් හට ගැනීමට බලයක් හැටියට මූලයක් හැටියට ප්‍රත්‍යක් හේතුවක් හැටියට ඉදිරිපත් වෙන ඒවට කියනවා ප්‍රත්‍ය ධර්ම, උපකාරක ධර්මය. ඒකින් ඇතිවෙන්නා වූ ධර්මයට කියනවා හටගන්න මතුවෙන ධර්මයට කියනවා ප්‍රත්‍යඋප්පන්න ධර්මය කියලා. මේ කතාව කරනකොට මේ හේතු ප්‍රත්‍ය මාතෘකාවේ කතා කරන්ට වෙනවා පීලි වශයෙන් 7ක්. හොඳට මතක තියාගන්න පීලි වශයෙන් 7ක් කතා කරන්න සිද්ධ වෙනවා. කුසල අකුසල අව්‍යාකෘතයට දාලා. මොකද්ද කතා කරන්නේ? මේ හේතු ප්‍රත්‍ය ධර්ම. හේතු ප්‍රත්‍ය ධර්ම 3 ගොඩකින් කතා කරනවා. ඉස්සර වෙලා කිව්වනේ කොටස් 3ක් තියෙනවා කියලා. කුසල ධම්ම, ධම්මා, අකුසල ධම්ම, අභ්‍යාකත ධම්ම කියලා. කුසල ධර්ම, අකුසල ධම්ම, අභ්‍යාකත ධර්ම. අපි මෙන්න මේ විදිහට මේ කාරණේ තේරුම් ගනිමු. මේ හේතු ප්‍රත්‍යේ තියෙනවා පීලි 7ක් පිළිබඳව කතා කරන්න. ඒකට කියනවා විසර්ජනාව කරන්නා වූ විසර්ජනාව කරන්නා වූ විමසා බලන්නා වූ පීලි වලට දාලා වීති වලට දාලා කතා කරන සාකච්ඡා කරන කොටස කියලා. එතකොට මතක තියාගන්න හේතු ප්‍රත්‍ය මාතෘකාව යටතේ වීති 7ක් පිළිබඳව කියවෙනවා. පේලි. අපි මේ පේලි මොනවද කියලා අපි මේ විදිහට බලමු. පොතක් ළඟ තියාගෙන ඉන්නවා නම් ලියාගත්තත් කමක් නැහැ. හැබැයි මම මේක කියන්නේ බුදුරජාණන් වහන්සේගේ නිර්මල ශ්‍රී මුඛයෙන් පාවිච්චි කරපු දේශනාකට වදාළා වූ ඒ මිහිරි වූ මధుර වූ පාලි භාෂාව පාවිච්චි කරනවා. ඒ පාලි භාෂාවේ තේරුම අපි දැනට කතා කරන සිංහල භාෂාවෙන් බද මේ කියනා වගේ කියලා දෙනවා. මේකෙදි පාලි භාෂාවේ වචනයි සිංහල භාෂාවේ වචනයි සමහර තැන්වල සමාන වෙනවා, සමහර තැන්වල අසමාන වෙනවා. ඒක පටලවා ගන්න හොඳ නැහැ. මම මෙහෙම පාලි වාක්‍යයක් කියනවා. කුසලෝ ධම්මෝ කුසලස්ස ධම්මස්ස හේතු පච්චයේන පච්චය. මේ තමයි පාලි පදය. පාලි වාක්‍යය. කුසලෝ ධම්මෝ කුසලස්ස ධම්මස්ස හේතු පච්චයේන පච්චය. මෙතන තිබෙනවා පාලි වචන 7ක්. කුසලෝ ධම්මෝ කුසලස්ස ධම්මස්ස හේතු පච්චයේන පච්චය. මේ බුදුරජාණන් වහන්සේ ධර්ම දේශනා කරන්නට පාවිච්චි කරපු විසිතුරු වූ ඒ වගේම පිරිසිදු වූ පැහැපත් වූ උන්වහන්සේගේ බුදුනුවණින් යහපත්ය කියලා ඒ උතුම් ධර්මයේ දේශනා කරන්නට තෝරාගත්ත භාෂාවේ වචන ටිකක්. මේකේ සිංහල තේරුම මේ විදිහට කියනවා. ඒ තමයි කුසලෝ ධම්මෝ කුසලස්ස ධම්මස්ස හේතුපච්චේන පච්චය. ඔය එක තේලියක්. කුසල ධර්මය. කුසලෝ ධම්මෝ කියන්නේ කුසල ධර්මය. කුසල ධර්මය කුසල ධර්මයකට මූල භාවයෙන් ප්‍රත්‍ය වෙනවා කියන එක. දැන් බලන්න මේක ටිකක් එක ළඟ යන වචන නිසා මේකේ අවබෝධය ටිකක් ගැටෙන්න පුළුවන් කෙනෙකුගේ හිතට. කුසලෝ ධම්මෝ මොකද්ද කුසල ධර්මයේ කියලා කිව්වේ? ඒ කියන්නේ අනාගතයේදී හොඳ විපාකයක්, හොඳ ශක්තියක්, විඳිනෙකුට සැප ශක්තියක්, ඒ වගේම වැරදි නැති ප්‍රණීත ශක්තියක්, ගුණයක් මතු කරලා දෙන්න පුළුවන් ගතියක් තියෙන බලයක් තිබෙනවා. අනාගතේ හොඳක් ඇති කරන්න පුළුවන් ගතියක්, බලයක් තිබෙනවා. ඒකට කියනවා කුසලෝ ධම්මෝ කියලා. හැබැයි ඒක ජීවියෙක්වත්, සත්වයෙක්වත්, පුද්ගලයෙක්වත්, දෙවියෙක්වත්, එහෙම මිනිස්සෙක්වත් නෙවෙයි.
කුසලෝ ධම්මෝ කියන්නේ එහෙම සත්වයේ ජීවයක් පුජ්‍යලයක් දෙවියෙක් බ්‍රහ්මයෙක් එහෙම එකක් නෙවෙයි. ඒක ඇවිල්ලා අනාගතයේදී අනාගතයේ කාලයේ කොයියම්ම තැනක හෝ වේවා රූපයක් එක්කාසු කරගෙන ආශ්‍රය කරගෙන හෝ නැතුව මොකක් හරි විපාක වශයෙන් හොඳක් මතු කරන්න පුළුවන්. හොඳක් උපදවන්න ශක්තිය තිබෙන එකට කියනවා කුසල ධර්මය කියලා. එතකොට ඒ වගේ කුසල ධර්මයක් ශක්තියක් බලයක් අනාගතයේදී විපාකයක් හැටියට මතුවෙන අනාගතයේදී විපාකයක් හැටියට මතුවෙන්නා වූ එහෙම විපාක දෙන්න පුළුවන් ලක්ෂණ ගතියක් ඇති එතනදී සත්වයේ පුජ්‍යලයක් නොවන්නා වූ ධර්ම ස්වභාවයකට ගුණ ස්වභාවයකට යම්කිසි ප්‍රත්‍යවීමක් හේතු භාවයෙන් මුල් වෙලා ප්‍රත්‍යවීමක් උපකාරක වශයෙන් ඉදිරිපත් වීමක් තියෙනවා. අන්න ඒ කතාව තමයි මේකේ කියන්නේ. හොඳ ශක්තියකින් හොඳ ශක්තියකට උපකාරන. හොඳ බලයක් තව හොඳ බලයකට උපකාර වෙනවා. හොඳ ගුණ ස්වභාවයක් තවත් හොඳ ගුණ ස්වභාවයකට උපකාර වෙනවා. ප්‍රධාන වෙලා මුල් වෙලා උපකාර වෙනවා. දැන් බලන්න හොඳක් හොඳකට උපකාර වෙනවා කියන එකනේ කරන්නේ. දැන් මේ වෙලාවේදී හිතක් පහළ වෙනවා කියලා කියන්නේ සත්වයක් නෙවෙයි, ජීවයක්, පුද්ගලයෙක්, දෙවියෙක්, ආත්මයක් නෙවෙයි. ඒක හොඳයි කියලා සලකන්න පුළුවන් ගුණ ශක්තියක්. ඒකේ බලයෙන් යම්කිසි තැනක හෙට හෝ අනිද්දා ලබන මාසේ ලබන සතියේ ලබන අවුරුද්දේ ලබන ආත්මේ කොතන හෝ තැනක හොඳට ප්‍රණීතාකාරයෙන් යම්කිසි දෙයක් මේකේ බලෙන් ඉලිප් වෙනවා නම් මතු වෙනවා නම් උපදිනවා නම් ඒකට උපකාර වෙන්නේ මොකද්ද? මෙතන පහළ වෙච්ච හොඳ කුසල බලය, හොඳ කුසල ශක්තිය තමයි අතන පහළ වෙන කුසල ගතියට ප්‍රත්‍ය උනේ හේතු උනේ. ඔය කතාව තමයි මේ ලස්සනට පැහැදිලිව පිරිසුදුව කියන්නේ කුසලෝ ධම්මෝ කුසලස්ස ධම්මස්ස හේතුපච්චයේන පච්චයෝ කියලා. ඉතින් ඕක බුදුරජාණන් වහන්සේගේ දේශනාවේ මේ සත්තු කතා අයින් කරලා තියෙන්නේ මෙතන. සත්ත්ව කතා අයින් කරලා. පුද්ගල කතා අයින් කරලා ජීව ලෝක අරවමේ ඔක්කොම අයින් කරලා යම්කිසි බලයක් ගුණයක් ක්‍රියාත්මක වෙනවා තවත් ගුණයකට උපකාර වශයෙන්. ඒ කතාවක් කියන්නේ. මේක ආත්ම ශක්තිය ආත්ම හැඟීම අයින් කරන්ට ඉවත් කරන්ට අතුගා දාන්නට මහා උපකාරක දේශනාවක්. තව කතාව. දැන් මේ අපි කියන්නේ මොකද්ද? මම මේ මාත්‍රිකාව කලේ හේතුප්‍රත්‍ය යටතේ කියවෙන්නා වූ දහම් පද පේලි 7ක් මේ කියන්නේ. මේකේ පළවෙනි එක මේ කිව්වේ. තව තියෙනවා මේකේ. මේක විස්තර කරනවා මෙහෙම. මේකත් පාලියෙන් කියන්නේ. සිංහලෙන් අපි ඊට පස්සේ ලියලා ගමු අපේ භාෂාවට, අපි ව්‍යවහාර කරන භාෂාවට. කුසල හේතු සම්පයුත්තකානං කන්දානං කුසල හේතු සම්පයුත්තකානං කන්දානං හේතු පච්චයේන පච්චයෝ. ඔතනත් තිබෙනවා කුසල හේතු සම්පයුත්තකානං කන්දානං හේතුපච්චේන පච්ච වචන 7ක් තියෙනවා. බලන්න කුසල හේතු කුසල භාවයේ හොඳ භාවයේ තිබෙන්නා වූ හේතු ධර්මයෝ. කුසල හේතු කියන්නේ ඒවා. කුසල හේතු හොඳට මතක තියාගන්න මොනවා ගැනද මේ කතා කරන්නේ? කුසල හේතු කියන්නේ මොකද්ද? අලෝභය, අද්වේෂය, අමෝහය. ඔන්න ඔය ටික තමයි කියන්නේ කුසල හේතු කියලා. ඇයි ඒවට එහෙම කියන්නේ? ඔය මේ වගේ තිබෙනවා මේ හොඳක් කරනකොට මේ ධර්ම තුන
ගිහිල්ලා ඉස්සරහට ගිහිල්ලා ඒ හොඳක් කිරීමේදී අරමුණේ හොඳට සාන්තව බලවත් ලෙස තලපදියම් වෙලා බලවත් ලෙස ඒකට අහු වෙලා බලවත් ලෙස අරමුණේ තදින් ඇනිලා ඒ අනිත් ධර්ම වලට උපකාර වෙනවා. ඕක තමයි හේතු ධර්ම වල තිබෙන ඔය කුසල හේතු වල තියෙන ස්වභාවය. මේ කුසල හේතු කියලා කියන්නේ ඔය තුන් දෙනා. අලෝභ, අදෝස, අමෝහ. ඔය තුන් දෙනා ඔය ධර්මතා තුන සම්පයුත්තකානං කන්දාන. ඒ කියන්නේ ඒ තුන් දෙනාත් එක්ක ඉන්නා වූ අනිත් ස්කන්ධ වශයෙන් කතා කරන්න පුළුවන් චෛතසික ධර්ම. සම්පයුත්තක කන්ද කියලා කියන්නේ වේදනාව, සංඥාව, සංඛාර, විඥාන. විශේෂයෙන්ම මනෝමය වශයෙන් ඇතිවෙන්නා වූ ওই ධර්ම ටික සම්පයුත්තක කන්ද. ඒ සම්පයුත්තක ධර්ම ටිකට හේතුපච්චේන පච්චයෝ මූලික ස්වභාවයෙන් ප්‍රත්‍ය වෙනවලු. මුල් වීමෙන්. මේකේ තව එකක් තියෙනවා පරිස්සම් වෙන්න ඕනේ. සම්පයුත්තක කන්ද කියලා කිව්වොත් අපි තේරුම් ගන්න ඕනේ අනිත් චිත්ත චෛතසික කතාව කරන්නේ නැතුව හරි ලේසියෙන් පාවිච්චි කරපු වචනයක් එක්කාසු කරගන්නවා කන්ද කියලා වචනයක්. එහෙනම් මොකද්ද තේරුම් ගන්න ඕනන්නේ? වේදනාවයි වේදනා චෛතසිකයයි සංඥා චෛතසිකයයි අනිත් චෛතසික ධර්ම කුසල චෛතසික ටිකයි ඊට පස්සේ හිතයි. සම්පයුත්තක ධම්ම සම්පයුත්තක කන්ද. එහෙනම් කුසල හේතු කියලා කිව්වේ මොකද්ද? අර චෛතසික තුන් දෙනෙක් කියවනේ අලෝභ, අදෝස, අමෝහ. ඒ තුන් දෙනා අනිත් ධර්ම ටිකට කන්ද වශයෙන් සලකන, ස්කන්ධ වශයෙන් සලකන සම්පයුක්ත ධර්ම ටිකට මූල භාවයෙන් හේතු වීම වශයෙන් ප්‍රත්‍ය වෙනවා. හේතුව ඒ තුන් දෙනාට එහෙම කරන්න පුළුවන් හැකියාවක්, බල ස්වභාවයක්, ස්ට්‍රෙන්ත් එකක්, පවර් එකක් ඒගොල්ලන්ට තියෙනවා. ඒ ධර්ම වලට තියෙනවා. මොනවටද? ඒ අලෝභ, අදෝස, අමෝහ කියන ධර්ම වලට කුසල හේතු. එතකොට මෙතනදී මේ තුන් දෙනාට තියෙනවා බල ශක්තියක්. ඒ කියන්නේ ප්‍රත්‍ය ශක්තිය, උපකාර වීමේ හැකියා ගුණය. අනිත් අයට උපකාර වීමේ හැකියා ගුණය තියෙනවා. මේ ටික ගන්නකොට අපි තව එකක් ගනිමු මෙහෙම. පිනක් කරන වෙලාවේදී කුසල වශයෙන් කතා කරන ඔය සිත් ඔක්කොම ටික එතෙන්ට කඩාගෙන එන්නේ නැහැ. අපි කියනවනේ කුසල් සිත් කියලා જાතියක්. කුසල් සිත් තියෙනවා කාමාවචර කුසල් 8ක්. ඊළඟට රූපාවචර කුසල් සිත් විස්තරාත්මක විදිහට 5ක්. අරූපාවචර ධානය ගැන කතා කරනකොට එතනදී තිබෙනවා සිත් 4ක්. ඊළඟට ලෝකෝත්තර ධර්ම මාර්ග ගත්තොත් එහෙම එතනක් තිබෙනවා 4ක්. ওই විදිහට කුසල ධර්ම හැටියට කතා කරන මේ හිත් ටිකක් තියෙනවා. ඒ හිත් ඔක්කොම එක පොදියට එක තැනක අහුවෙන්නේ නැහනේ. ඔය හිත් ටිකෙන් එකක් විතරයි ඉදිරිපත් වෙන්නේ. ඒ එකක් ඉදිරිපත් වෙනකොට ඒකේ තිබෙනවා හිතක ওই විදිහට වැඩ කරන්නා වූ හිතකුත් ඒ වගේම චෛතසික ධර්ම රාශියකුත් ඔක්කොම සාමූහික වශයෙන් ගත්තාන් පස්සේ කුසල් චෛතසික තියෙන්නේ 38යි. 38යි. එතකොට ඒ 38 විස්තරාත්මක ගත්තාන් පස්සේ හැබැයි එක සිතක පහළ වෙනකොට 33ක් 34ක් 32ක් ඔය විදිහට තමයි වැඩ කරන්නේ. එක හිතක පහළවන්නා වූ කුසල මූලය ටික අනිත් චෛතසික ධර්ම වලට සහ හිතට යම්කිසි බලපෑමක් කරනවා, ප්‍රත්‍ය වෙනවා
කියන කතාව මේ තියෙන්නේ. එතකොට ප්‍රත්‍ය ශක්තියක් තිබෙනවා නම් උපකාර වීමේ ගුණයක් ඒ ධර්මතා තුනට තිබෙනවා නම් ඒ මොනවද? අලෝභ අදෝෂ වලට තියෙනවා නම් ඒ උපකාරය, ඒ පිහිට, ඒ ආධාරය ලබන්නේ කවුද? ලබන්නේ මොනවද? ඒ තමයි හිත අර මූල ධර්මයන්ගේ උපකාරය ලබනවා. වේදනාව හේතු ධර්මයන්ගේ උපකාරය ලබනවා. සංඥා චෛතසිකේ ඒ මූල හේතු ධර්මයන්ගේ උපකාරය ලබනවා. ඊළඟට අනිත් චෛතසික ධර්මත් ඒ වගේ උපකාරක භාවය ලබනවා. එතකොට උපකාරය ලබන්නා වූ ඒවාට තමයි කියන්නේ ප්‍රත්‍ය උප්පන්න ධර්ම, ප්‍රත්‍ය ලබන ධර්ම, උපකාරය ලබන්නා වූ ධර්ම කියලා. දැන් උදාහරණයක් හැටියට මෙහෙම ගත්තොත් අපි දානීමය පින්කම් සිද්ධ කරනවා, දානි පූජා කරනවා. නිත්‍ය පංචශීලයේ වශයෙන් සමාදන් වීම වශයෙන්, පොයට අටසිල් වශයෙන්, දසසිල් වශයෙන් සීලේ ආරක්ෂා කිරීමත් රැකීමත් සිද්ධ කරනවා. ඒ වගේම කර්මස්ථාන ඉදිරිපත් කරන භාවනා කිරීම වශයෙන්ුත් කරනවා. ඔන්න දැන් බලන්න. දානි දෙනවා, සීල් සමාදන් වෙනවා, භාවනා කටයුතු කරනවා, උදේහවා වන්දනා කරනවා, පහනක් පත්තු කරනවා, ඊළඟට මල් පූජා කරනවා, බණ අහනවා. ඊළඟට අය සේනාසන අතුපතු ගෑම් වශයෙන්, බෝධි මලු අතුපතු ගෑම් වශයෙන් වතාවත් කරනවා. ස්වාමින් වහන්සේලාට උපස්ථාන කරනවා. පින් අනුමෝදන් කරනවා, පින් දෙනවා. මිය පරලෝකියා වූ අයට ධර්ම සාකච්ඡා කරනවා. ඉතින් මේවා ඇවිල්ලා මේවා ක්‍රියාව. මේවා හොඳ ක්‍රියා. හොඳ දේවල් හැටියට සැලකනවා. ඕවට ලෝකයේ අපි කියන්නේ හොඳ ක්‍රියා, හොඳ කටයුතු, හොඳ දේවල් කියලා. ඒක සිද්ධ වෙන්නේ බණ අහනකොට කනින්, වන්දනා කරනකොට වචනේනුයි, කයනුයි, භාවනා කරනකොට හිතෙන්, සීල් රකින්නකොට කයෙන් වචනෙන්, දානීය දෙනකොට කයනුයි හිතෙනුයි, වචනයත් ඒ විලාවට සම්බන්ධ වෙනවා. ධර්ම සාකච්ඡා කරනකොට හිතයි වචනයයි, පින් අනුමෝදන් කරනකොට වචනය, හිත සමහරට පැන් වඩනකොට කය, ওই විදිහට මේ ක්‍රියාව සිද්ධ කරනවා. ඒවා පිටට පේනවා. පිටට ටිකක් කෙනෙකුට සමහර කොටස් පේනවා. මේ කයෙන් කෙරෙන ක්‍රියාවේදී හොඳයි කියලා කරන දේවල්, වචනෙන් කරන දේවල්, හිතින් කරන දේවල් තුළ එතෙන්ට අපිට නොපෙනෙන්නා වූ, අපිට පිටට නොදැනෙන්නා වූ ධර්ම ගුණයක් තිබෙනවා හිතේ. ඒවා මෙහෙයවන. ඒක කාමාවචර මොකක් හරි කුසලයක්. කුසල හිතක්. ඒ කුසල හිතේ අර ක්‍රියාවල් කරවන, දුවන ක්‍රියාවල් ගැම්ම, ඒ ක්‍රියාවල් බණ අස්සවන්ට, බණ අස්සවන, බණ සඳහා කතා කරවන, යවන, වන්දනා කරවන බලවත්කම තිබෙන සිත් පහළ වෙනවා. ඒ සිත් ඇවිල්ලා ජවන් සිත්. ඒ ජවන් සිත් වලින් කෙරෙන්නා වූ මෙහෙය තමයි මේ පිටට ඉදිරිපත් වෙන්නේ. එතකොට ඒ ඇවිල්ලා වන්දනා කරනකොට කුසල සිතක් පහළ වෙනවා, කාමාවචර. අපි හිතමු ගාථා කියනකොට කුසල සිත් පහළ වෙනවා, කාමාවචර. පින් දෙනකොට කුසල සිත් පහළ වෙනවා, කාමාවචර. මේ කාමාවචර සිත්. මෛත්‍රී කර්මස්ථානයේ අරගෙන භාවනා කරන රූපාවචර. ධානා සිත් උපදවා ගත්තොත් ඒ විදිහයි. ඊළඟට ওই විදිහට රූපාවචර වශයෙන්ුත් අරූපාවචර වශයෙන්ුත් කුසල් පහළ වෙනවා. දැන් බලන්න මේ වැඩක් කයින් කරනකොට ඒ එතන පහළ වෙනවනේ හිතක්. ඒ හිතාස්සේ තමයි අපි කියපු අලෝභය, අද්වේෂය, අමෝහය කියනා වූ දේවල් එතන තමයි
වැඩ කරවන්නේ අර ජවන් සිත්වල මේ කයින් ක්‍රියාවක් කරවන, කයින් වන්දනාව කරවන, වචනයෙන් ගාථා කියවන ඔක්කොම කරන්නේ ඒවා කියවන්ට හැකියාව බලය තිබෙන ජවන් සිත් පහළ වීම හරහා. ඔය ජවන් සිත් ඔය වචන කතා කරවන්නේ කුසල් වශයෙන් ක්‍රියා කරවන්නේ ඒකේ තියෙනවා ඒ වගේ දේවල් කයින් වචනෙන් හිතින් කරවන්න පුළුවන් කුසල ගතිය. ඔන්න ඔතනදී තමයි අර අලෝභ හේතු, අදෝස හේතු, අමෝහ හේතු කියන දේවල් දෙකක් හෝ තුනක් ඒ අවස්ථාවේ හැටියට ක්‍රියාවේ හැටියට පහළ වෙන්නේ. ඒ පහළ වෙනකොට ඒ සිතුවිලි, ඒ චෛතසික ධර්මයෝ හිත හේතු ප්‍රත්‍යයෙන්, හේතු භාවයෙන්, මූල භාවයෙන් අනිත්තර ක්‍රියා කරන මේ ඒ ජවන් සිතටත් චෛතසික ධර්මයන්ටත් යම්කිසි බලගැන්වීමක්, උපකාර වීමක්, බලපෑමක් කිරීමක්, හසුරුවා ගැනීමක් සිද්ධ කරනවා. ඒක තමයි හේතු ප්‍රත්‍යයෙන් ප්‍රත්‍ය වෙනවා කියලා කියන්නේ මේ කුසල ධර්මයක් කුසල ධර්මයන්ට. දැන් මේ මම කෙටියෙන් මේ පින්වතුන්ට කිව්වේ මොකද්ද? කුසල ධර්මයක් කුසල ධර්මයකට හේතු ප්‍රත්‍යයෙන් ප්‍රත්‍ය වෙනවා කියන එකයි. කුසල ධර්මයක් කුසල ධර්මයකට හේතු ප්‍රත්‍යයෙන් ප්‍රත්‍ය වෙනවා. තවත් පොඩි උදාහරණයක් ගමු. අපි මෛත්‍රී භාවනාව අරගෙන, මෛත්‍රී කර්මස්ථානය කියන්නේ ඔය සත්‍ය අරමුණක්නේ. මෛත්‍රියකට මෛත්‍රී හැඟීමට ගැළපෙන්නා වූ යම්කිසි සත්ව අරමුණක් ඉදිරිපත් කරගෙන අපි නිරන්තරයෙන්ම සුවපත් වේවා සුවපත් වේවා සුවපත් වේවා කියලා ඕක අවංක හිතින් ඔන්න දියුණු කරනවා වඩනවා මේක කරගෙන යනවා. මෙහෙම කරගෙන යනකොට එතනදී ජවන් අවශ්‍යයි. ඒ කියන්නේ මෛත්‍රී වඩන්ට ජවන් අවශ්‍යයි. ඒ ජවන් අස්සිතී වෙනවා අලෝභ හේතුව, අද්වේෂ හේතුව, අමෝහ හේතුව. මේ තුන්දෙනා අර අනෙක් චෛතසික ධර්මයන්ට හිතට හරි බලෑනියක් කල්පනවා කරගෙන යනවා දෙනවා. එතකොට මේ මෛත්‍රී ආරම්මණයට අර සත්ව සංඥාවට හොඳට තදින් කාවැදියා කිඳා බහැලා ඒකේ බැසගෙන ඉන්න ගතියක් මේ තුන්දෙනාට කරන්න පුළුවන්. අනිත් හිතටත් ඒකේ ඉන්න පුළුවන්කම තියෙන්නේ මේ තුන්දෙනාගේ බලය නිසා. ඔන්න ওই විදිහට තමයි මේ පදය තේරුම් ගන්න ඕනේ. කුසල ධර්මයක් තවත් කුසල ධර්ම කියන චෛතසික ධර්මයන්ට හේතු වෙනවා, උපකාර වෙනවා කියන ඒක ඒ වෙලාවේදී සිද්ධ වෙන්නේ. මම මුලින් කිව්වා විස්තර කරනකොට මෙතනින් යම්කිසි දෙයක් හැදුවොත් එහෙම මෙතන යම්කිසි බලයක් හැදුවොත් අනාගතයේදී යම්කිසි දෙයකට පිහිට වෙනවා. ඕක කියන්නේ කිව්වේ දුර තියලා තේරුම් ගන්නට. ඒක ඉස්සරහදී අපි කතා කරනවා. ඒක අව්‍යාකෘත යටතේ කතා කරන්නේ මේ කියන්නේ ඒ වෙලාවේදී ඒ මොහොතේදී කුසලයක් කුසලයකට ස්කන්ධයන්ට හේතු ප්‍රත්‍ය වෙන තාලෙ. දැන් එක පේලියක් කිව්වා. දැන් මොකද්ද කිව්වේ? කුසලෝ ධම්මෝ කුසලස්ස ධම්මස්ස හේතු පච්චයේන පච්චයෝ කියන එක. ඔය අනුසාරයෙන් අපි හොඳට හිතාගෙන යන්න ඕන. තව තියෙන ඔක කියනවා නම් කියන්න ඕන කුසල් සිත් 8ටම 8 වතාවක් කියන්න ඕන. කාමාවචර කුසල් සිත් 8ට මේක වෙන්නේ කොහොමද කියලා. ඒ කාමාවචර කුසල් සිත් 8 ඒ ජවන් 8 8 වතාවකට කුසලෝ ධම්මෝ කුසලස්ස ධම්මස්ස හේතුපච්චේන පච්චයෝ කියලා විස්තර කරනකොට තමයි හොඳ ටිකක් අහුවෙන්නේ හිතට. ධාන හිත් 5 යන ගත්තාන් පස්සේ ඒකෙත් 5 වතාවක් කියන්න ඕනේ. කුසලෝ ධම්මෝ කුසලස්ස ධම්මස්ස හේතුපච්චේන පච්චයෝ කියලා ඒ හිතට කොහොමද මේ ධර්මතා තුන අනිත්‍යයිසිකයන් උපකාර වෙන්නේ උදව් වෙන්නේ කියලා. ඊළඟට අරූප ධර්ම ගැන කතා කරනකොටත් අරූපී
ඒ භාවනාව කියන්නේ අරූපාවචර ධානය උපදවන කොටත් එතකොටත් අපි තේරුම් ගන්න ඒ හිතට ගැළපෙන හැටියට මේක තේරුම් ගන්න. ලෝකෝත්තර මාර්ගසිත හතරේ මේ විදිහයි. කියනවා නම් 21 වතාවක් දිගට කියාගෙන යන්න ඕනේ මේ හිතේදී කුසලෝ ධම්මෝ කුසලස්ස ධම්මස්ස හේතුපච්චයෝ කියලා කියන්නේ මෙහෙමයි. මේ දෙවෙනි හිතේදී කුසලෝ ධම්මෝ කුසලස්ස ධම්මස්ස හේතුපච්චේන පච්චයෝ කියලා කියන්නේ මේ විදිහටයි කියලා අපි කියාගෙන. එතකොට තමයි හිතට කාවදින්නේ සාර. නමුත් මේ පෙන්වතුන් ඉතින් මේ විදිහට තේරුම් ගන්නට විස්තරාත්මකව මෙනෙහි කරන්ට එක එක හිතක තිබෙන්නා වූ දැන් ওই හිතක්ය කියලා කියන්නේ චෛතසික රාශියක් එක්ක පහළ වෙන සිතක්නේ. නාම ධර්ම මණ්ඩියක්නේ, සමූහයක්නේ. එතන තියෙන නාම ධර්ම සමූහයෙන් විශේෂ නාම ධර්ම තුනක් අනිත් ඒවට යම්කිසි හයිය ගැම්ම පවත්තන බලපෑමක් කරන මූල භාවයෙන් හේතු වෙන එකක් තමයි ඔකේ තියෙන. ප්‍රත්‍ය වෙන එකක් තියෙන්නේ. ඒ ටික තමයි කිව්වේ. ඔන්න පළවෙනි පීලිය ඔන්න ඉවර කරා. කෙටියෙන්. වැඩි විස්තර නෙවෙයි පළවෙනි පීලිය කෙටියෙන් අවසන් කරා. 2. කුසලෝ ධම්මෝ අභ්‍යාකතස්ස ධම්මස්ස හේතුපච්චයේන පච්චයෝ. මේ පාලි පාඨයක් පාලි පදයක්. කුසලෝ ධම්මෝ ඒ කියන්නේ කුසල ධර්මය අභ්‍යාකතස්ස ධම්මස්ස ඒ කියන්නේ අව්‍යාකෘත වූ ධර්මයකට හේතුපච්චයේන පච්චයෝ. හේතු ප්‍රත්‍ය භාවයෙන් උපකාරක භාවයෙන් යම්කිසි බලපෑමක් පිහිටවීමක් උදව් වීමක් කරනවා. මම මතක් කරා මේ පින්වුතුන්ට මේ අභ්‍යාගත කියන ධර්මයේ පටලවා ගන්න ඉපාය කියලා. සූත්‍ර නෙවෙයි මේ කතා කරන්නේ. මේ කතා කරන්නේ නාම ධර්ම රූප ධර්ම. ඒ කියන්නේ චිත්ත චෛතසික ධර්ම. මෙතන කුසල ධර්මය අව්‍යාකෘත ධර්මයට හේතුප්‍රත්‍යයෙන් වෙන්නේ මේ විදිහටයි අපි තේරුම් ගන්න ඕනේ. මෙතනදී අපි කියවනේ කුසල් සිත් 21ක් තියෙනවායි කියලා. දැන් කුසල් සිත් 21ක් තියෙනවා. ඒ කුසල් සිත් වලින් සමහර ඒවාගෙන් පහළ වෙනවා හේතු දෙකක් තියෙනවා. ලෝභ ප්‍රඥාව ක්‍රියාත්මක වෙන්නේ නැති තැන් තියෙනවා. සමහර සිත් තියෙනවා ඔය අලෝභ හේතුවයි අදෝෂ හේතුවයි අමෝහ හේතුවයි කියන ධර්මතා හේතු ධර්ම තුනම තියෙන ක්‍රියාත්මක වෙන තැන් තියෙනවා. එතකොට ඒවා ඒ අවස්ථා දෙකේදී මේ හේතු එකක් තිබුණා දෙකක් තිබුණා හෝ වේවා තුනක් තිබුණා හෝ වේවා. ඔය වෙලාවේදී බලන්න අපේ හිත කුසල් සිතක් පහළ වෙනකොට ඒ කුසල් සිතට සමානුපාතික වෙයි. කියන්නේ ඒ කුසල් සිතේ ආනුභාවයක් එක්ක අපේ ශරීරයේ තිබෙන්නා වූ රූපවල යම්කිසි වෙනස්කමක් ඇති වෙනවා. යම්කිසි වෙනස් වීමක්. ඒකට කියනවා චිත්තජ රූපවල පහළ වීම කියලා. චිත්තජ රූප පහළ වෙනවා. අපි කියවනේ කර්මජ රූප, චිත්තජ රූප, ඍතුජ රූප, ආහාරජ රූප කියලා රූප වර්ග රූප පහළ වෙනවා විදි 4කට කියලා. මෙතන මේ කියන්නේ ඔය 4ම නෙවෙයි. ඔය 4න් එකක් කියනවා මෙතන. අපි බුදුරජාණන් වහන්සේගේ පිළිම වහන්සේ නමක් දිහා ලස්සනට ඊටාම ශාන්ත සුන්දර ඒ වගේම තමන් ළඟට ගියාම තමන්ට කතා කරනවා තමන් දිහා කරුණාවෙන් නෙත්‍යමා බලාගෙන ඉන්නවා වගේ හැඟීමක් ඇති කරන ලස්සන පිවිතුරු බුදු පිළිමයක් ඉදිරියට ගිහිල්ලා අත් දෙක එකතු කරගෙන ඒ දිහා බලාගෙන වැඳගෙන බුදුරජාණන් වහන්සේගේ කරුණා ගුණය අවිහිංසාවට කොච්චර උතුම් තැනක් දුන්නාද කියන කාරණය උන්වහන්සේ දැනුම්
මිනිස්සු බැන්නත් ගණන් නොගෙන ඉන්නවා කියන ඒ කාරණය. ඒව නොසලකනවා. ඒ බුදු ගුණ අත්වයන්ට මොන ප්‍රයෝජනයක් පතාගෙනද මේ උදව් කරන්නේ උපකාර කරන්නේ? බුදුරජාණන් වහන්සේ කිසිම දෙයක් එක බත් හැන්දක් එක වන්දනාවක් අපේක්ෂා කරන්නේ නැතුව හොඳයි කියලා කියව ගන්නට එකම දෙයක්වත් ප්‍රාර්ථනා කරන්නේ නැතුව කිසිම තැනක ප්‍රසිද්ධියක් නම්බුනාමයක් අපේක්ෂා කරන්නේ නැතුව මේ ලෝකයාට පිහිට වෙනවනේ කියන ඒ ගුණය කරුණා ගුණය අව්‍යාජ ඒ බුදු ගුණය පිළිබඳව ඒ රූපේ දිහා බලාගෙන මෙනෙහි කරනකොට අපේ හිතේ පහළ වෙන්නේ අන්න අර අලෝභ හේතුවයි අද්වේෂ හේතුවයි අමෝහ හේතුවයි එක ඒකේ බලපෑමින් පහළ වෙන්නා වූ නාම ධර්ම තව චිත්තචෛසික ධර්ම ටිකක්. ඔය විතරක් නෙවෙයි. ඒ ටික අපි ඉස්සලා කිව්වනේ. දැන් මෙතන කියන්නේ ඒ එක්කම අපේ හිතේ ඇති වෙනවා පුදුම විදිහේ සැහැල්ලු ගතියක්, බර නැති ගතියක්, සෞම්‍ය ගතියක්, උඩ පාවෙනවා වගේ ගතියක්, ඇස් දෙකට කඳුළු පිරිච්ච ගතියක්, ඒ වගේම පුදුම ප්‍රසාදනීය ජීවිතේ වුණත් මට පුදන්න පුළුවන් කියන හැඟීමක් එක්ක හරි ශරීරය ඇති වෙනවා අමුතු විදිහේ ගුණ ස්වභාවයක් රූපවල. ඒ රූපවලට කියනවා ඒ කුසල් සිතින් උපන් රූප කියලා. බුදුරජාණන් වහන්සේ දෙස බලාගෙන ඉන්නකොට ඒ කුසල් සිතින් පහළ වෙන රූප කියලා කියනවා චිත්තජ රූප. සිතින් උපන් රූප. ඒ සිතින් උපන් රූපයෝ කියලා කියන්නේ කුසල ඒවා කුසල ධර්ම හැටියට කතා කරන්නේ ඒ රූප කතා කරන්නේ අව්‍යාකෘත ධර්ම හැටියටයි. අව්‍යාකෘත ධර්ම. අර චෛතසික ධර්ම නම් කතා කරනවා කුසල ධම්ම කියලා. කුසල ධම්ම කුසලස ධම්ම. හැබැයි මේ රූප ඇවිල්ලා එහෙම මේ හිතක පහළ වෙන එක නෙවෙයි. ඒක හිත නිසා ඇඟේ පහළ වෙන්නේ. රූප සංඛ්‍යාව රූප සලකන්නේ අර අව්‍යාකෘත ධර්ම හැටියට. මේ පාඩමේ මේ කතාවේ. ඒක නිසා කුසල්සිතේ අර සම්පයුක්ත ධර්මත් එක්ක ඒ කුසල්සිත පහළ වෙනකොට ඒකත් එක්ක උපදින්නා වූ ඒ සිතට සමාන්තර පහළ වෙන ඒ රූපවලට අර හිතේ බලපෑමක් ඒ වගේම හේතු ධර්මයන්ගේ බලපෑමක් ඒ කුසල ධර්මයන්ගේ බලපෑමක් සිද්ධ වෙනවා. ප්‍රත්‍ය වෙනවා. ඒක නිසා ඒ ධර්මයෝ මේ චිත්තජ රූප ටිකට හේතු භාවයෙන් මූල භාවයෙන් ප්‍රධාන කාරණයක් වශයෙන් ඒ ශක්තියෙන් උපකාර වෙන නිසා ප්‍රත්‍ය වෙන නිසා කියනවා කුසලෝ ධම්මෝ අභ්‍යාකතස්ස ධම්මස්ස හේතුපච්චේන පච්චයෝ කියලා. මෙන්න මේ විදිහටයි මේ කාරණේ අපි තේරුම් ගන්න ඕන වෙන්නේ. එතකොට දැන් අපි මේක ගැන කියාගෙන ගියොත් මම කියවනේ කුසලෝ ධම්මෝ අභ්‍යාකතස්ස ධම්මස්ස හේතුපච්චේන පච්චයෝ කිව්වා. කුසල ධර්මය අව්‍යාකෘත රූප ධර්මයන්ට ප්‍රති වෙනවා කියලා. දැන් මේ රූප ධර්ම චිත්තජ රූප පහළ වෙන්නේ පළවෙනි කුසල සිතේ විතරද? නෑනේ. කාමාවචර පළමුවෙනි කුසල් සිත පහළ වෙනකොට ඒ හිතේ තියෙන හයියට ගැම්මට අනුකූලව කයේ පහළ වෙනවා චිත්තජ රූප. එතනදී කියනවා කුසලෝ ධම්මෝ අභ්‍යාකතස්ස ධම්මස්ස හේතුපච්චයේන පච්චයෝ කියලා එකක්. දෙක. සෝමනස්ස සහගත ඥාන සම්පයුත්ත අසංඛාරික කියන කුසල්සිත පහළ වෙනකොට ඔය ඒ කියු. ඒකට අනුව මම කිව්වේ. දෙක. සෝමනස්ස සහගත ඥාන සම්පයුත්ත සසංඛාරික කියන හිතල් පහළ වෙනකොට එතනක් තිබෙනවා ඒ හිතේ තිබෙනවා හේතු ටිකක් කුසල හේතු ඒ හේතුත් එක්ක පහළ වෙන තව සම්පයුක්ත ධර්මයක් තියෙනවා
සිත සහ චෛතසික ඒක පහළ වුණ තව රූප ටිකක්. එතනදි තියෙන්නේ තව වතාවක් කියන්න උන කුසලෝ ධම්මෝ අභ්‍යාකතස්ස ධම්මස හේතුපච්චේන පච්චය කියන්නේ දෙවෙනි හිතෙත් තියෙනවා රූප උපදවන ගතිය. එතකොට මේ විදිහට මාර්ගඵල අවබෝධ වෙන අවස්ථාවේදීත් දක්වාම කුසල්සිත 21 ඔස්සේම ගිහිල්ලා කුසලෝ ධම්මෝ අභ්‍යාකතස්ස ධම්මස්ස හේතුපච්චේන පච්චයෝ කියන කතාව හොඳට කරගෙන අපි යන ගමන් ධර්ම මේ හිතෙමුත් රූප පහළ වෙනවා මේ හිතෙමුත් රූප පහළ වෙනවා මේ හිතෙමුත් රූප පහළ වෙනවා කියලා ওই විදිහට මෙනෙහි කරගෙන යන්න ඕනේ. එතකොට මෙතනදි තිබෙනවා අර චිත්තජ රූප ඇති වෙන තාලේ තමයි මේ කියන්නේ. ඒකේ කතාව තමයි කියන්නේ. දැන් එතකොට ක්‍රම දෙකක් එකක් තමයි පළවෙනි එක තමයි කුසලෝ ධම්මෝ කුසලස්ස ධම්මස්ස හේතුපච්චේන පච්චයෝ කිව්වා එක පේලියක් එක වීතියක් එක විසඳීමක්. කුසලෝ ධම්මෝ අභ්‍යාකතස්ස ධම්මස්ස හේතුපච්චේන පච්චයෝ කියලා තව පේලියක් තව විසඳුමක් තව වීති විග්‍රහයක් අපි සිද්ධ කරා. ඔන්න දෙකයි. අපි තව එකකට යමු. අද අවස්ථාවේ හැටියට ඒ කතාව කියන්නේ මෙහෙමයි. මේ කතාව මතක තියාගන්න. මේ කියන්නේ පාලි පේලියක් තියෙනවා. කුසලෝ ධම්මෝ කුසලස්සච්ච අභ්‍යාකතස්සච්ච ධම්මස හේතුපච්චේන පච්චය. මෙතන ආමුතුයි. වෙන හැඩක් ගන්නවා. කුසලෝ ධම්මෝ කුසල ධර්මය. කුසලස්සච්ච ඒ කියන්නේ කුසල ධර්මයටයි අභ්‍යාකතස්සච්ච අව්‍යාකෘත ධර්මයටයි දෙකටම කුසල ධර්මයක් බලන්න කුසලයටයි අව්‍යාකෘතයයි දෙකට මේ ධම්මස්ස හේතුපච්චේන පච්චයෝ හේතු ශක්තියෙන් හේතු ගුණ ශක්තියෙන් හේතු බල ශක්තියෙන් ප්‍රත්‍ය වෙනවා කියන එකයි කියන්නේ. මේවා සත්‍යෝ නෙවෙයි ඒවා පුජ්‍යලියෝ නෙවෙයි ඒවා එකින් එකට අපි හේතුවක් නැතත් ඒක ඒ චිත්ත නියාමයේ ධර්ම නියාමයේ ගැටිලා ඒකේ එකිනෙකට පහළ වෙනවා. අපි අවුව පෑවුවාම මේ ගස් කොළන් වල අතු හැදෙනවා. ඒ වගේම අවුව කාලෙට මල් පිපෙනවා. ඉතින් මේ මල් පිපෙන්න දෙවිවරු උදව් කරන්නේ බ්‍රහ්මියෝ ඇවිල්ලා මල් පුප්පවන්නේ නැහැ. ඒ වගේම මිනිස්සු ගිහිල්ලා මොකක්වත් ශක්තියක් දාන්නේ නැහැ. ඒවා ස්වභාව ධර්මයට අනුයාතව ඉර පායනකොට ඒ කියන්නේ රූපවල තිබෙන ස්වභාවයන් ඉදිරිපත් වෙනවා. ක්‍රියාත්මක වෙනවා. කවුරුවත් මෙහෙයවන්න ඕනේ නැහැ. ඒක නිසා මල සත්වයකුත් නෙවෙයි, පුජ්‍යලයකුත් නෙවෙයි, ආත්මයකුත් නෙවෙයි, ජීවයකුත් නෙවෙයි, ගහත් පුජ්‍යලයක ආත්මයක් ජීවයක් එහෙම නෙවෙයි. මේවා කුසල ධර්ම වුණත් අභ්‍යාකෘත ධර්ම ස්වභාවය. මේක විස්තර කරලා අපිට කියලා දෙනවා මෙන්න මේ විදිහට. අපි තේරුම් ගන්න ඕනේ මේ කුසල හේතුව කියන එක. කුසල හේතු කියන්නේ මොකද්ද? මතක තියාගන්න ඕනේ. පටලවා ගන්න හොඳ නෑ. අපි හේතු 6ක් කිව්වා. ලෝභ හේතුව, ද්වේෂ හේතුව, මෝහ හේතුව. අලෝභ හේතුව, අද්වේෂ හේතුව, අමෝහ හේතුව. හේතු ධර්ම 6න් මේ අපි කතා කරගෙන යන්නේ හැම වෙලාවෙම කුසල හේතුවයි. මේ කුසල හේතුව එහෙම නැත්නම් මේ අලෝභ දෝෂ අමෝහ තුන සම්පයුත්ත කාණං කන්දානං ඒ කියන්නේ ඒ තුන් දෙනත් එක්ක ධර්මතා තුනත් එක්ක මිශ්‍ර වී එකට හැදෙන්නා වූ හටගන්නා වූ අනිත් චිත්ත චෛතසික ධර්මයන්ටත් ඊළඟට චිත්ත සමුත්ථානික රූපයන්ටත් දෙගුල්ලටම එක වෙලාවේ දෙගුල්ලන්ටම චිත්ත චෛතසික ධර්මයන්ටයි රූප ධර්මයන්ට දෙගුල්ලන්ටම එක වෙලාවේ ප්‍රත්‍ය වෙනවා. ප්‍රත්‍ය වීමේ හැකියාවක් තියෙනවා.
ඒක හරියට කියනවා නම් ඒක දැන් අම්මයි තාත්තයි ඉන්නවා ගෙදර. ඒ ගෙදර ඉන්නවා වැඩකාර ළමයි. එතකොට මේ වැඩකාර ළමයා එක ඒ ගෙදර ඉන්න පුංචි දරුවෙක් යනවා සෙල්ලම් කරන්න. අපි හිතමු පිට්ටනියකට යනවා. පිට්ටනිය ගිහලා සෙල්ලම් කරනවා. ටික වෙලාවක් යනවා. ඒ අම්මා ගිහිල්ලා අර ළමයින්ට කතා කරනවා. ගෙදරට එන්න. හැබැයි එතන ඉන්නවා එක්ක ළමෙක් ඉන්නවා පුතා වෙන එක්කෙනෙක් පවුලට සම්බන්ධයි. අනිත් එක්කෙනා ඉන්නවා පවුලට සම්බන්ධ නැහැ. නමුත් එයා ඒ පවුල නිසා ඉන්නවා. සේවක දරුවා. එතකොට ඒ අම්මා ගිහිල්ලා එක වෙලාවක කතා කරනවා ළමයි ගෙදර ඉන්න කියලා. එහෙම කියනකොට සේවකයෙක් එනවා අර පුතත් එනවා. ඒ අම්මගේ සද්දය, අම්මගේ අඬ ගැහිම, අම්මගේ කතා කිරීම එක වෙලාවෙම ඒ දෙන්නටම සද්ද දෙනවා. හැබැයි ඒ දෙන්නට වාර දෙකක නෙවෙයි දෙන්නේ. ඒ දෙන්නට ශබ්දය ලබා දෙන්නේ අවස්ථා දෙකක නෙවෙයි. එක අවස්ථාවේ එක මොහොතේම බලපෑමක් කරනවා. පුතාටත් අඬ ගැහෙනවා. සේවකයාටත් අඬ ගැහෙනවා. පුතා හිතා ගන්නවා ඒ වෙලාවේදී අම්මා අඬ ගන්නවා කියලා. සේවකයා හිතා ගන්නවා ඒ ස්වාමි දුව අඬ ගන්නවායි කියලා. දෙකම සිද්ධ වෙන එක වෙලාවේ. ඒ වගේ මේ කුසල හේතු තුන එක දෙකක් හෝ තුනක් පහළ වෙනකොට සම්පයුත්තක ධර්මයන්ට චිත්තචෛසික ධර්මයන්ටත් ඒ හා සමග උපදින්නා වූ සමුත්ථානික රූප ධර්මයන්ටත් ප්‍රත්‍ය වෙන ආකාරය හේතු ප්‍රත්‍යයෙන් ප්‍රත්‍ය වෙන ආකාරය තමයි මේ වෙලාවේදී මේ විදිහට කියලා තියෙන්නේ. දැන් ඕක මිශ්‍ර කළ කතා කරනකොට අර කුසල් සිත් 21ටම ගලපාගෙන 21 වතාවක් කොහොම කියාගෙන යනකොට තමයි මේක හොඳට තේරෙන්නේ. කුසලෝ ධම්මෝ කුසලස්සච්ච අභ්‍යාකතස්සච්ච ධම්මස්ස හේතුපච්චේන පච්චයෝ කියලා. එයි මේ විදිහට මේ පීඩි ගසලා තියෙන්නේ. කුසලයට හේතු වෙන විදිහ කියලා දෙනවා. කුසලයේ අව්‍යාකෘතයට හේතු වෙන විදිහ කියලා දෙනවා. කුසලයටත් අව්‍යාකෘතයටත් දෙතැනටම ප්‍රත්‍ය වෙන හැටිය කියලා දෙනවා. මෙහෙම කියලා දෙනකොට මේ හැමතැනම තිබෙන්නා වූ වෙනස්කම අපේ හිතට ඇඳී යනවා, වැටහි යනවා, තේරුම් ගන්න පුළුවන් වෙනවා. පටලැල්ල නැති වෙනවා. හොඳට ධර්මය කුසල පීලිය හොඳට වැඩ කරනවා. කුසල අව්‍යාකෘතය හොඳට වැඩ කරනවා. කුසල අව්‍යාකෘත දෙකේ මිශ්‍රව යන තාලෙත් අපිට හොඳට පේනවා, දැනෙනවා මේ ධර්ම අවබෝධය. මේ ධර්මයන්ගේ තිබෙන ක්‍රියාකාරී ස්වභාවය හිතට මනෝමය ධර්මයක් හැටියට ධර්මාරම්මණයක් හැටියට පින්තූරගත වෙන්න. ධර්මාරම්මණයක් හැටියට අපිට අහුවෙන්න. මේක වෙනම කියන්න ඕනේ. වෙනම ලස්සනට විස්තර කරලා ඒ කරනකොට තමයි මේවා ධර්ම ශක්තිය පමණයි. මේවා කුසල වශයෙන් අව්‍යාකෘත වශයෙන් ක්‍රියාත්මක වෙන ධර්ම ශක්තිය පමණයි. එතන සත්ත්ව ඈඳියක්, පුද්ගලයේ එක්කාසුවක් නැහැ. මෙන්න මේ වෙනස් වෙවි මොහොතින් මොහොත වෙනස් වෙවි මේ ධර්ම මතුවෙනවා, තව එකකට බලපෑමක් කරනවා, නැති වෙලා යනවා, තව එකක් මතුවෙනවා, තව එකකට බලපෑමක් කරනවා, නැති වෙලා යනවා. ආන්න ඒ ධර්ම ස්වභාවය හොඳට තේරුම් ගන්න පුළුවන් වෙනවා මේ විදිහට දැලීම නිසා. මම මේ අද දවසේදී මේ පින්වතුන්ට කියලා දුන්නේ ඔය වීති 7න් වීති 3යි. වීති 7ක් තියෙනවා මේ හේතුප්‍රත්‍ය සඳහා කතා කරන්න. ඒ වීති 7න් මම වීති 7න් 3ක් පිළිබඳව මේ පින්වතුන්ට කතා කරා. මේක ඉස්සර වෙලාම gediya pitin දාන්න නැතුව මම හොඳට මම කැමැති දැනගන්න අපේ මේ පින්වතුන්ට මම මේ කියාපු කතාව මේ කරලා දීපු විස්තරය, මේ කරලා දීපු මේ ධර්ම විග්‍රහය හිතට ගන්න පුළුවන් වුණාද? තේරුම් ගියාද? මේ අනුසාරයෙන් ඉස්සරහට යන්න පුළුවන්ද? මේක තේරෙනවද? වැටහෙනවද? ඒකත් අපි ඉස්සෙල්ලා බලන්න ඕනේ. දැන් තමයි
ටිකක් වැඩිපුර හිත යොදන්ට මෙහෙවන්ට හිතන්ට අවශ්‍ය වෙන්නේ එක කසායක තිබෙන්නා වූ බෙහෙත් වශයෙන් තිබෙන මුල් කොළ දළු පොතු ඇට රිකිලි සෑම දෙයක්ම අර වතුරේ මිශ්‍ර වෙලා එකට බලපෑම් කරනවා වගේ මිශ්‍ර වෙලා තියෙනවා වගේ මේ ධර්ම ගුණයක ධර්ම රාශියක ධර්ම රංචුවක තිබෙනා වූ එකිනෙකට වෙනස් වූ ක්‍රියාධර්ම රාශියක් බුදුරජාණන් වහන්සේ විසිතුරු නුවණකින් අවබෝධ කරගෙන දේශනා කළා. ඒ දේශනාව උන්වහන්සේට නම් ස්වයම්භූ ඥාණයෙන් හොඳට අවබෝධ වුණා දේශනා කළා. ඒ අවබෝධ වෙච්ච ධර්මය සරියුත් මහරහතන් වහන්සේ උන්වහන්සේගේ නුවණ යොදා අපිට ගැළපෙන ආකාරයට විස්තර විභාග කරලා තියෙනවා බුදුරජාණන් වහන්සේගේ ධර්ම සේනාපතීන් වහන්සේ. ඒ වගේම මේ කියන කතාව තේරුම් ගන්න ඕන අපි හැම එක්කෙනාටම තේරෙන්නේ නැහැ කියලා. පහත් කරන්න හොඳ නැහැ කෙනෙක්. හැම එක්කෙනාටම මේ විග්‍රහය හසු කරගන්න, ගලපා ගන්න, තේරුම් ගන්නට බෑ කියන එකත් අපි තේරුම් ගන්න ඕනේ. ඒක කවදාකවත් වෙන්නේ නැහැනේ. මේක ගැළපෙන්නේ ඒ ආන සිත් පරාසයක් තිබෙන්නා වූ අයවලුන්ට පමණයි. අපි විශ්වාස කරන මේ පින්වතුන්ට ඒක ගැළපියනවා. ඉතින් ඒක නිසා මේ පින්වතුන් යවට කමක් නැහැ. අනිත් කෙනෙක් ගැළපෙන්නේ නැත්තම් කරන්න දෙයක් නැහැ. නැහුවට ඉතින් චෝදනා කරන්න ගලපා ගන්නට කැමති කෙනෙක් ඒකට ඉදිරිපත් වුණා වෙයි. නැති කෙනෙක් ඉතින් හැදේ ගියාට ඉතින් කරන්න දෙයක්වත් නැහැ. අපේ බුදුරජාණන් වහන්සේගේ ධර්ම විග්‍රහය ඔක්කොටම එකට දෙන්නේ. ඒ හිතවල තිබෙනා වූ ග්‍රහණය කර ගැනීමේ හැකියාවක් තියෙනවා. ග්‍රහණය කරගන්න පුළුවන් ධර්ම කොටස් තියෙනවා. අන්න ඒ විදිහට තමයි මේක දේශනා කරලා තියෙන්නේ. ඉතින් මේ කොටස ඒකට ගැළපෙන කොටසකට විතරයි යන්නේ. ඒ නිසා මේ පින්වත් හැම දිනාටම මේ ධර්ම කොටාශය හොඳින් තේරුම් අරගෙන ඒ වගේම සංසාර දුකින් මිදලා නිවෙනින්ම සැනසෙන්න ලැබේවා කියලා අපි මෛත්‍රියෙන් ආශිර්වාද කරනවා ප්‍රාර්ථනා කරනවා. ප්‍රශ්න හේව තියෙනවා නම් පසු අහන්න පුළුවන්. හැම දිනාටම තෙරුවන් සරණයි. තෙරුවන් සරණයි ස්වාමීන් වහන්සේ. හොඳයි ස්වාමීන් වහන්සේ, ආරම්භක ප්‍රශ්න හැටියට මම ප්‍රශ්නයක් නගන්නම්. මෙතන කුසලෝ ධම්මෝ කියනකොට අපිට තේරෙනවා දැන් කුසලෝ ධම්මෝ කුසලස්ස ධම්මස්ස හේතුපච්චේන පච්චෝ කියනකොට එතකොට කුසලෝ ධම්මෝ කියලා කිව්වේ අලෝභ අදෝස අමෝහ කියන ඒ තුන තමයි කුසල ධර්ම හැටියට එන්නේ. කුසලස්ස ධම්මස්ස කියනකොට ස්වාමීන් වහන්සේ අපිට තේරෙන දෙයක් තමයි දැන් ලෝභය අලෝභය කියන එක ගත්තොත් අලෝභය කියන එක නිසා කුසල ධර්ම ගත්තොත් අනිකුත් හේතුත් එනවයි කියලා කුසලස්ස ධම්මස්ස කියන තැනට සම්බන්ධයි. ඒ කියන්නේ අපි හිතුවොත් එහෙම හේතු තුනම යෙදිලා ඇති වෙන සිතක්. ඒ කියන්නේ අපි ගත්තොත් පළවෙනි සිත ගත්තොත් සම්මනසගත ඥාන සංප්‍රයුක්ත අසංඛාරික සිත වගේ සිතක් ගත්තාම එතන අපි දන්නවා අලෝභ අදෝස අමෝහ කියන කුසල මූල තුනම යෙදෙනවා. කුසල හේතු තුනම යෙදෙනවා. එතකොට අපි අලෝභය කියන එක ගත්තොත් ඒ සිත කියන්නේ කුසල් සිතක්. ඒ වගේම ඒ කුසල් සිතේ තියෙනවා අමෝහ අදෝස කියන චෛතසික දෙකක්. එතකොට ඒ දෙකටත් මේ අලෝභය කියන එක හේතුප්‍රත්‍යයෙන් ප්‍රත්‍ය වෙනවා කියලා හිතනවා ස්වාමීන් වහන්සේ. ඒක අපිට විස්තර කරලා දෙන්න පුළුවන් ස්වාමීන් වහන්සේ. ඒ කියන්නේ ඇත්තටම අපි ගත්තොත් අලෝභ අදෝස අමෝහ කියන තුනේ එකක් ගත්තොත් ඉතිරි චෛතසික දෙකටත් හේතු ප්‍රත්‍යයෙන් ප්‍රත්‍ය වෙනවා කියලා ගත්තොත් හරිද ස්වාමීන් වහන්සේ? මේ විදිහට ඒ ධර්මයේ එහෙම තමයි මහත්තයා. ඔය තියෙන්නේ මේක තව පොඩි විස්තරයක් මේ කරොත් හොඳයි කියලා හිතෙනවා. මේ පින්වතුන්ගේ ධර්ම අවබෝධය සඳහා මේ pāli භාෂාවේ තිබෙනවා මේ වචන හසුරුවන විදියක්. ඒකේ සමහර වෙලාවට මේ පින්වතුන්ට ඇහෙනවා ඇති වචන කුසලා ධම්මා කියලා යනවා. බලන්න කුසලා.
ධම්මා. එතකොට මේ වචන දෙකේම කෙලවර වෙන්නේ ආ සද්දයෙන්. කුසලා ධම්මා කියලා. මෙහෙම හඬගැන්නෙන්නා වූ මේ වචනය තියෙනකොට ඒකෙන් අපි තේරුම් ගන්නට ඕනේ මේක ගොඩක් ගැන කියන එකක් කියලා. ගොඩක්. බහු වචනයක්. කුසලා ධම්මා. ඒ කියන්නේ කුසල ධර්මයෝ කියන එකයි. හැබැයි අද කතා කරපු මේක මම කිව්වේ පොදුවේ අරගෙන හැබැයි මේකේ ඇත්තටම කියනවා නම් ඔය සද්ද නෙවෙයි තිබුණේ. කොහොමද තිබුණේ? කුසලෝ ධම්මෝ කුසලස්ස ධම්මස්ස හේතු පච්චයේන පච්චයෝ කියලා. ඔහොමනේ තිබුණේ. ඒකට ආ සවුන්ඩ් එක නැහැ. කුසලෝ ධම්මෝ ඕ සවුන්ඩ් එක ඕ හඬ ආවේ. යම්කිසි වචනයක මේ කුසල පදේ විග්‍රහ කිරීමේදී කුසල පදයට යනකොට ඒකේ අග්ගිස්ස ඕ හඬින් යනවා නම් ඒක ඒක වචනයි. කුසලෝ ධම්මෝ කුසලස්ස ධම්මස්ස. ඒක නිසා මතක තියාගන්න කුසල ධර්මයක් කුසල ධර්මයක් අනිත් ඒවට අනිත් චිත්තචෛසික ධර්මයන්ට හේතු ප්‍රත්‍යයෙන් ප්‍රත්‍ය වෙනවා. උදාහරණයක් හැටියට දැන් ජයන්ත මහත්තයා ආපු ඒ කාරණයක් අපි මේකට සම්බන්ධ කරලා අපි මෙහෙම හිතමු. අපි භාවනා කරනවා. ලංකාවේ ඉන්නා වූ කවුරු හරි එක්කෙනෙක් හිතින් අරමුණු කරගෙන අපි එයාට සුවපත් වේවා කියලා හොඳට මෛත්‍රී වඩනවා. කුසල් සිතක්. ඒකේ පහළ වෙනවා මෙන්න මේ චෛතසික ධර්ම ටික. ඒ කුසල් සිතේ පහළ වෙනවා චෛතසික ධර්ම ටික සරුචිත්ත සාධාරණ ඒ වගේම ප්‍රකීර්ණකේ අනිසමාන 13ක් තියෙනවා. ඒ වගේම පහළ වෙනවා කුසල සිත්වල පමණක් පහළ වෙනා කුසල සාධාරණ චෛතසික 19ක්. ඒ 19යි ප්‍රඥා චෛතසික පහළ වෙනවා 20යි. එතකොට කීයක් පහළ වෙනවද? 33යි. මෙතනදී විරති පහළ වෙන්නේ නැහැ. කරුණා මුදිතා දෙකත් පහළ වෙන්නේ නැහැ. දැන් මේ මෛත්‍රියක් හදන්නේ. එතකොට දැන් මෙතන පහළ වෙනවා මහත්යයි චෛතසික ධර්ම 33ක්. චෛතසික ධර්ම 33යි. ඕකට හිත එක්කාසු වෙනවා. 34යි. නාම ධර්ම තිබෙනවා 34ක්. ඔය නාම ධර්ම 34ට තමයි අර ලංකාවේ ඉන්න මිනිස්සයා අරමුණු වෙන්නේ. ලංකාවේ ඉන්න අපි ගත්ත එක්කෙනාට අපි මේ නාම ධර්ම 34න් තමයි සුවපත් වේවා කියලා මෛත්‍රිය තොගවලා අපි යවන්නේ. මෙතන තියෙනවා මේ ධර්මතා 33 තියෙනවා හේතු 3ක්. ඊළඟට අනිත් ඒවා ඔක්කොම 31ක් තියෙනවා හිතයි අනිත් ඉතිරි චෛතසික ටිකයි. ඒ හේතු තුන ගත්තයන් පස්සේ හේතු තුනෙන් හැබැයි වාර 3කදී කියන්න ඕනේ මේක. අපි ගන්නවා මෙහෙම. මොකද්ද මේකේ තියෙන හේතු ධර්ම තුන? අලෝභ, අද්වේෂ, අමෝහ. ඉස්සල්ලාම ගමු අලෝභය. අලෝභය කියන චෛතසිකයේ හේතු ධර්මයේ අයින් කරාම තව තියෙනවා 33ක්. හිතයි චෛතසික 32යි. එතනදී මේ අලෝභ හේතුව අර සම්පයුත්තක චෛතසිකයන්ටයි සම්පයුත්තක හිතටයි සම්පයුත්තක හේතු දෙකටයි තුන්ගොල්ලටම හේතු ප්‍රත්‍යයෙන් ප්‍රත්‍ය වෙනවා. එතකොට මෙතනදී තියෙන කුසලෝ ධම්මෝ අලෝභය නැමැති කුසලෝ ධම්මෝ කුසලස්ස ධම්මස්ස. ඒ කියන්නේ අනිත් කුසල ධර්මයන්ට හේතුපච්චයේන පච්චය. මේ ඔක තියෙන්නේ මෙහෙමයි. ඔක බහුවචනෙන් තියලා තිනවා සම්පයුත්තකාන කන්දානං කියලා. ඒ වචනෙන් දාන්නේ බහුවචනය කරනවා. එතකොට මහත්මයා මේ අලෝභය කියන හේතුව අර හේතු දෙකටයි
අනිත් හේතු නොවන්නා වූ චෛතසිකයන්ටයි පොදුවේ හේතු ප්‍රත්‍යයෙන් ප්‍රත්‍ය වෙනවා. ඊළඟට දෙකට ගන්නවා අද්වේෂය. අද්වේෂයත් වෙන ගත්තම පස්සේ කුසලෝ ධම්මෝ අනිත් ලෝභය අලෝභයයි අමෝහයයි කියන කුසල හේතු වලටයි අනිත් චෛතසික ධර්මයන්ටයි හේතු ප්‍රත්‍යයෙන් ප්‍රත්‍ය වෙනවා. ඔක තුන් පාරක් කියන්න පුළුවන්. ඒක පැහැදිලිව තියෙන්නේ ඔක ඒක වචනෙන් තමයි ඉදිරිපත් කරලා තියන්නේ. මේක පොඩියටම කඩලා තේරුම් ගැනීමට. තේරුවන් සරණයි. තේරුවන් සරණයි ස්වාමීන් වහන්සේ අප්‍රමාණිතින් ස්වාමීන් වහන්සේ එතන අර කුසලස්ස ධම්මස්ස කියන කොටත් ඒකත් ඒක වචනෙන් වගේ නේ ස්වාමීන් වහන්සේ අරන් තියෙන්නේ. ඒකට ඇත්තටම ඔක තවදුරටත් කඩන්න පුළුවන් කියන වෙන එක එකට සහේතු විදිහට ප්‍රත්‍ය වෙන හැටි නිසා නේද? පුළුවන්. තේරුවන් සරණයි ස්වාමීන් වහන්සේ අප්‍රමාණිතින් ස්වාමීන් වහන්සේ ඔබ වහන්සේ තව පැහැදිලි කරා ඊළඟට කුසල හේතු සම්ප්‍රයුක්තකානං කන්දානං හේතුපච්චේන පච්චයෝ. එතකොට ස්වාමීන් වහන්සේ එතන කුසල හේතු කිව්වම බහුවචනෙනු සම්ප්‍රයුක්ත කානං කන්දානං කිව්වම බහුවචනෙනු කියනවා. ස්වාමීන් වහන්සේ දැන් එතනදී ඔබ වහන්සේ මම ගත්ත හරිනම් වේදනා සංඥා සංකාර විඥාන කියන ටික ඇතුළත් වෙනවා. ස්වාමීන් වහන්සේ දැන් පළවෙනි යෙන් පැහැදිලි කරපු කුසල ධම්මෝ කියන ටිකෙත් ඒ ටික ඇතුළත් නේද? ඇයි එහෙම වාක්‍ය දෙකකින් පැහැදිලි කරේ කියන එක මට පොඩි ගැටලුවක් ස්වාමීන් වහන්සේ අනේ කරුණාවෙන් පැහැදිලි කරලා දෙනවා නම් බොහොම පිං. ඔය කතාව කිව්වේ අර කුසල ධම්මෝ කියන විස්තරේ කරපු තැන. එතන තියෙන්නේ බහුවචනේ පාවිච්චි කරනවා කුසල හේතු කුසල වූ හේතු ධර්මයෝ ඊට පස්සේ සම්පයුත්තකානං කන්දානං කියලා බහුවචනේ පාවිච්චි කරනවා. සම්පයුත්තක කන්දය කියලා කියන්නේ ඒ හේතු ධර්මයන්ට ඊළඟට ඉදිරිපත් වෙන්නා වූ වේදනාව සංඥාව සංස්කාර වශයෙන් අනිත් චෛතසික ධර්ම රංචුව සාහිත ඔක්කොම ටික අරගෙන සම්පයුත්තක කන්ද වචනෙන් පාවිච්චි කරනවා හේතුපච්චේන පච්චයෝ කියලා. එතන තියෙන්නේ බහුවචනය ඇඳලා. ඒක නේද ඇහුවේ? එහෙමයි ස්වාමීන් වහන්සේ මේ දෙකම එක ගොඩක් නේද? ඔව්. සම්පයුත්තකානං කන්දානං කියලා කිව්වාම බහුවචනයක්. බහුවචනෙන් තියෙන්නේ ඔය වේදනා ගොඩයි සංඥා ගොඩයි සංඛාර ගොඩයි විඥාන ගොඩයි ඔක්කොම ටික දාගන්න.